අපි දැන් මාස 3කට එහා සියලුම දේවල් ඕඩර් කරලා තියෙන්නේ ලබන අවුරුද්දේ මැද වෙනකම්. තෙල් කිසිම හිඟයක් ඇති වෙන්න කිසිම හේතුවක් නැහැ. මොකද අපි මේ හැම සතියකම ඉදිරි සැලසුම් සකස් කරනවා. තෙල් සැපයුම ස්ථිර කරලා තියෙනවා. මේ අපි විකුණන්නේ ගිය මාසේ ගෙනාපු තෙල්. එතකොට මේ මිල තීන්දුව කරපු තෙල් ටිකක් තමයි විකුණන්නේ. අපි 26 වෙනිදා වැඩ බාර ගන්න. ඊට පස්සේ 30 වෙනිදා වෙනකොට මිල සූත්‍රයට අනුව මිල නියම කළ යුතුව තිබුණා. දැන් මේ මිල නියම කරලා තියෙන්නේ මිල සූත්‍රයට අනුව. එහෙම නැත්නම් ආපහු තෙල් මිල තව විශාල වශයෙන් අඩු කරනවා නම් ඊට පස්සේ අපිට වෙනවා ඒකේ ටැක්ස් එක කොච්චරයිද කියලා. අපිට කාලයක් අවශ්‍ය වෙනවා.